අයිබෝන් කියලා අපි සිල් දෙනාම අපගේ YouTube චැනලයට සාදරයෙන් පිළිගන්නවා. අපි ඔබට අද ඉදිරිපත් කරන්නේ ශ්‍රී ලංකාවේ ඉපැරණිම ඡායාරූප පෙළක්. මේ ඔබ කවදාවත් දැකලා නැති වෙන්නත් පුළුවන්. වගේම අපගේ YouTube චැනලය subscribe කරන්නත් අමතක කරන්න එපා. ගම්පොළ පාලම 1947 මහා ගම් වතුර අවස්ථාව. ගාල්ල බස් නැවතුම් පොළ 1981. කැලණි වැලි දුම්රිය මාර්ගය 1975. ගාලුපාර පයාගල ප්‍රදේශය 1978. මාතර පරවි දූපත 1890 වර්ෂයේ. වැල්ලවත්ත දුම්රිය ස්ථානයේ පැරණි ඡායාරූපයක්. ඊයේ දුම්රිය ස්ථානය 1893. ඉදිවෙමින් පැවතුණු වැලිගම දුම්රිය ස්ථානය. ඉදිවෙමින් පවතින මාතර දුම්රිය ස්ථානය. පදුල්ල දුම්රිය ස්ථානය 1960 වර්ෂය. පාර බෙන්තර ප්‍රදේශය 1987 වර්ෂය. රත්නපුර නගරය 1981 වර්ෂය. ගල්ල පළතුරු වෙළඳපොළ 1973 වර්ෂය. 1978 වර්ෂය මහනුවර නගරය. 1880 ගාලුපාර බේරුවල සහ පයාගල අතර. 1900 වර්ෂයේ කැලණි පාලමේ ඡායාරූපයක්. ඉදිවෙමින් පැවතුණු මාතර දුම්රිය ස්ථානය 1895. 1909 පානදුර දුම්රි පාලම අසල. නිගාලු කොටුව අසල පෙරණි ඡායාරූපයක්. ඔබටත් මෙම තොරතුරු වැදගත් යයි සිතේ නම් අපගේ YouTube චැනලය subscribe කරන්න අමතක කරන්න එපා.